ආයුබෝවන් කියලා පිළිගන්නවා යාළුවනේ. අද මගේ කූල් මකුල් ලයිෆ් වීඩියෝ channel එකට. ඉතින් මම ඔයාලට වෙනද වගේම අදත් තරම් ආවා කූල් මකුල් ට්‍රික්ස් එක. හරි යාළුවනේ. මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ අපි කොහොමද මොබයිල් ෆෝන් එකෙන් හරියටම සමගාමී සමීකරණය විසඳන්නේ. ඔයා ගාව සැන්ඩ්වික්ස් කැල්ලක් තියෙනවා නම් ඔයා අනිවාර්යෙන් දන්නවා සැන්ඩ්වික්ස් කැල්ලෙන් පුළුවන් සමගාමී සමීකරණ විසඳන්න. හරි. සැන්ඩ්වික්ස් කැල්ල නැති කෙනෙක්. හරි. ඔයාට තියෙන මොබයිල් ෆෝන් එක. හරි. ඔයා කොහොමද මොබයිල් ෆෝන් එකෙන් මේ සමගාමී සමීකරණ විසඳන්න. ඔයාට තියෙන ඇත්තටම චුටි දෙයක්. ඔයා යන්න Play Store එකට. ඔයාගෙන් සර්ච් කරන්න linear equation solver කියලා. එතකොට මේ වගේ ඇප් ගොඩාරියක් එනවා. මේකෙන් මම රෙකමන්ඩ් කරන්නේ මෙන්න මේක. ඔයකට යන්න. ඔයා ගිහින් බලන්න මේකේ රේටින්ග්ස් අනම්මන තියෙනවා. ඔයාලට මේ බලා ගන්නත් පුළුවන්. ෆොටෝස් කීපෙකුත් තියෙනවා. මේකට ඔයා බලන්න. කමෙන්ට් එහෙමත් තියෙනවා. ඒක බලලා ඔයා මේ ඇප් එක ඉන්ස්ටෝල් කරගන්න. මම දැන් ඉන්ස්ටෝල් කරගෙන තියෙනවා. මම කෙලින්ම ඕපන් කරන්න. මෙන්න මෙහෙම ඉන්ටර්ෆේස් එකක් ඕපන් කරනවා. එතකොට ඔයාගෙන් අහනවා variable කීයකටද කියලා. 2කටද 3කටද 4කටද කියලා. ඔයාගේ variable ගන්න දෙන්න. xy z ඔයා දන්නවා මේවා. variable 2කට දුන්නොත් මෙන්න මෙහෙම තැනකට තමයි එන්නේ. එතකොට ඔයාගේ variable ටික x මෙතන තියෙනවා, y මෙතන තියෙනවා, total එක මෙතන තියෙනවා. ඔයාලට තියෙන මෙන්න මේවට ඔයාලට අවශ්‍ය variable add කරගන්න. මෙන්න මේ විදිහට ඔයාලට පුළුවන් add කරගන්න. මෙන්න මේ විදිහට add කරගෙන ඔයාලට අවසානට තියෙන්නේ එතන යට තියෙනවා calc. අන්න ඉතින් දීලා ඔයාලට පුළුවන් මේකේ answer එක ගන්න. මම ඔයාලට එකක් ඕනක් කරලා පෙන්නන්න. මේක ඇත්තටම මම මේ නිකන් type කරේ. sign කරගමු. ඔයාලට වැඩි හොඳට තුනක්ම තියෙනක් කරලා පෙන්නන්න. මේ විදිහට. හරි. මුලින්ම 22යි y -2 එතන මම ගන්නේ 0 කියලා. මම හදාගත්ත එක මේක. නිසා 0 කියන තුන අගයක් එන්නේ නැහැ. මම මේ දැන් ගානක හිටියේ. හදන ගමන් හිටපු ගානක තමයි මම මේ ගන්න. එතන 19යි. එතනට -7. එතනට 0. අවසානයකට 0 හරි. දැන් ඔයාලට තියෙන්නේ මේක කැල් කරනවා. ඔයාලට තියෙන්නේ මෙතන ගියා. කැල් කියන එක දෙන්න. ඔන්න ඔයාලට බලා ගන්න පුළුවන් මේ භාග විදිහට පෙන්වන මේ විදිහට තියෙනවා. යටින් බලා ගන්න පුළුවන් දශම ස්ථාන තියෙනවා. ඔයාලට ගොඩාක් දශම ස්ථාන වලට ගන්න පුළුවන්. මේක දශම ස්ථාන ගණන් කරන්න බැරි තරම් තියෙනවා. තියෙනවා. අන්න ඒ විදිහට ඔයාලට පුළුවන්. ඔයාලට අවශ්‍ය දශම ස්ථාන ගන්නට අරගෙන ඒක කරන්න. ඔයාලට මේක සැකයි වගේ නා කැල්ල තියෙන යාළුවගෙන් චෙක් කරලා බලන්න. මම මේක කැල්ලකින් චෙක් කරලා බලලා මේ ඇප් එක හරියටම වැඩ කරන නිසා තමයි මේ වීඩියෝ කරේ. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ යූස් කරන්න. ඒ වගේම මේක අපිට දශම ගහන්න ඕන නම් ඔයාලට දශම ගහන්නත් පුළුවන්. හරි. එහෙම ඉංගලා දශම ගහන විදිහ පෙන්නන්න. දශම ස්ථාන ඕන නම් එහෙම දශම ස්ථාන දෙන්නත් පුළුවන්. ඔයාලට භාග ඇඩ් කරන්න තියෙනවා නම් ඔයාලට ඒ දේවල් මෙතනින් කරන්න පුළුවන්. ඉතින් මම කියන්නේ සුප්‍රීම ඇප් එකක්. අරගෙන යූස් කරන්න. මම හිතනවා ඔයාලට ගොඩක් වටි කියලා. එහෙනම් අදටකින් යන්න මම සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න අමතක කරන්න එපා. මේ වගේ කූල් ට්‍රික්ස් එකක් මම ආයෙත් දෙන්නම්. සුබ දවසක්.